මේ වර්තමාන මොහොතේ මා සියලු ලෝක සත්‍යයට ප්‍රකාශ කරන වර්තමාන මොහොත අද මේ පවතින සංගත රෝගෙට පළවෙනියෙන්ම මා ප්‍රකාශයට පත් කරනවා මේ රට පාලනය කරන පාලකයාටත් පාලනය කරන අනිත් සියලු සත්‍යයටත් මේ ලබා දෙන එන්නත සියලු සත්‍යයට යහපතක් වෙන්නේ නැහැ අයහපතක් වෙන්නේ එන්නත ලබා නොදෙන්න කියලා සියලු පාලකයන්ගෙන් මම ආයාචනාවක් කරනවා මොකද මේ ඉදිරි කාලයේදී අද මේ එන්නත විදීම තුල කොයි තරම් හානියකට පත්වීමක් සිද්ධ වෙනවද කියනවා නම් අද මේ වෛද්‍ය වෘත්තියේ පාලනය කරන වෛද්‍යවරිය වෛද්‍යතුමියම කියනවා මේ ඉන්ජෙක්ෂන් එක ගහලා කීප දෙනෙක් මැරුණා කියලා. එතකොට මේ ඉන්ජෙක්ෂන් එක ගහලා කීප දෙනෙක් මැරුණා නම් අපේ මේ හෙළ දීපයේ මනුස්ස ශරීරයක් සකස් කරගත්ත විකෘති මනසක් ඇති මනුස්සත්වයක් විසින් නොපෙනෙන බලවේගයක් විසින් හදපු පැණිය මොන පැණියද? ධම්මික පැණිය. මේ ධම්මික පැණිය තහනම් කරන්න කියලා අද වෛද්‍යවරු කෑ ගහනවා. හැබැයි ධම්මික පැණියෙන් කවුරුත් මැරුණෙත් නැහැ. මිනිස්සුන්ට හොඳයි කියලාත් කියනවා. මිනිස්සුන්ට නරකයි කියලාත් කියනවා. හැබැයි මේ පැණියෙන් මැරුන්නේ නැහැ කවුරුත්. හැබැයි ඉතින් වෛද්‍යවරු කෑ ගහනවා මේ පැණිය තහනම් කරන්නලු. හැබැයි මේ ඉන්ජෙක්ෂන් එකෙන් අද බටහිර වෛද්‍ය වෘත්තියේ මේ රටේ පාලනය කරන පාලකවරිය කියනවා මේ ඉන්ජෙක්ෂන් එකෙන් තුන්දෙනෙක් මැරුණා කියලා. හැබැයි මේ ඉන්ජෙක්ෂන් එක අද තහනම් කළාද? තහනම් කළේ නැහැ. මේ ධම්මික පැණිය තහනම් කරන්න කෑ ගහනවා හැමෝම. අද මේ රටේ මිනිසුන්ට මනසක් තියෙනවද? එහෙනම් මේ එක සත්ත්වයකත් මනුස්සත්වයද? නෑ, මේ කවුරුත් මනුස්සත්වයෝ නෙමේ. එහෙනම් මම මේ රටේ ඉන්න පාලකයන් ඉල්ලනවා මනසක් නැති වෛද්‍යවරුන්ට මේ රට බාර නොදී සියලු දෙනා වර්තමාන මොහොතට අනුකූලව හේතුඵල ධහමට අනුකූලව ඉදිරි වැඩ කටයුත්ත නොකළොත් සියලු දෙනාට අත්වෙන ඉරණම අති භයානකයි. මොකද මේ හෙළ වෙදකම විනාශ කළා හෙන වෙදකම නැතිකරන්න වර්තමාන මොහොත මේ සියල්ලම සිද්ධ කරේ අපේ මේ බටහිර වෛද්‍ය ක්‍රමවේදය මේ හෙළ දීපේ පවත්වන්නයි. අද මේ පැණියෙන් කවුරුත් මැරලත් නැහැ, පැණියෙන් හානියක් වෙලත් නැහැ, පැණියෙන් හොඳ වෙලක් තියෙනවා කියනවා හොඳ නැහැ කියලා කියනවා. එහෙනම් මේ පැණිය වරදක් නෙමේ, අපි තුලයි වරද තියෙන්නේ. එහෙනම් මේ බෙහෙතෙන් මැරිච්ච කියලා අපේ සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ඇමතිවරිය කියද්දි අද ඒ බෙහෙත තහනම් කළේ නැහැ. අද ඒ බෙහෙතම ගහලා සියලු සත්වයාට වර්තමාන මොහොත අහිමි කරන තැනට, සියලු සත්වයාට කර්මයට ඇදලා දාන තැනට අද වෛද්‍යවරු, මේ මනසක් නැති මන්ද බුද්ධික වෛද්‍යවරු පිරිසක් අද සියලු සත්වයාට වර්තමාන මොහොත අහිමි කරගෙන යන වෙලාවක් මේ වෙලාව. ඒක නිසා මං සියලු පාලකයන්ගෙන් අද ඉල්ලීමක් කරනවා සියලු සත්වයාට වර්තමාන මොහොත හිමි කරගන්න මේ රට ලොක්ඩවුන් කරන එකත්, මේ රට පළාත් පළාත් ග්‍රාම සේවකසම් වාහන එකත් වහම නවත්තන්න, මේ වැහිම තුල සියලු සත්වයා අද බඩකින්නේ මැරෙන තත්ත්වයක් උදා වෙලා තියෙනවා. බඩකින්නේ වර්තමාන මොහොත අහිමි වෙන යුගයක සුළුමුලයි මේ පවතින්නේ. මේ කොරෝනා රෝගය බෝ වෙන්නේ නැහැ. මේ මුඛ ආවරණය අවශ්‍ය නැහැ. මේ මුඛ ආවරණය අවශ්‍ය නැහැ කියලා තැන ඔප්පු කරලා පෙන්වන කාරණාවක් තමයි අද වෛද්‍ය වෘත්තිය ඇත්තනම්, වෛද්‍ය වෘත්තිය මේ සත්‍යනම්, ශරීරයෙන් පිටවෙන අපිරිසිදු වාතයේ කාබන් ඩයොක්සයිඩ් නම් මේක එළියට දානවා නම් මේක මාස් එකක් දැමීම තුළ නැවත නැවතත් මේ කාබන් ඩයොක්සයිඩ් ඇතුළට ගැනීම තුළ අපේ ශරීරයට මේ කියන වෛරස් එක ඇතුලේ හැදෙනවද නැත්නම් ඇතුලේ හැදෙන්නේ නැතිව මනුස්සයාට යහපතක් වෙනවද? එහෙනම් මේ මාස් එක දැමීමමයි මේ රෝගෙට මූලික උනේ, මේ මාස් එක දැමීමමයි මේ රෝගේ ව්‍යාප්ත උනේ, මේ සියලු සත්වයාට වර්තමාන මොහොත අහිමි කළේ අද මේ මනසක් නැති මන්ද බුද්ධික වෛද්‍යවරු නිසායි අද මේ වර්තමාන මොහොත සියලු ලෝක සත්වයාටම උරුමකම් කිව්වේ. මේ මාස් එක අවශ්‍ය නැහැ. මේ අපිරිසිදු වාතය එළියට දාන්න තියෙන එක නැවත නැවතත් ඇතුළට ගැනීම තුලයි මේ රෝගයේ පළවෙනිම පැතිරීම සහ ව්‍යාප්ත වීම සහ බෝ වීම සිද්ධ වෙන්නේ මෙන්න මේ මාස් එක තුලනුයි. මේ මාස් එක අයින් කළොත් සියලු සත්වයාට වර්තමාන මොහොත දැන දැක ගන්න, මේ ලොක්ඩවුන් නොකර රට නිදහස් වුණොත් මේ සියලු සත්වයාට වර්තමාන මොහොත දැන දැක සියලු ගතිවලින් මිදී ඉපදීමෙන් මිදී නිදහස් වෙන මඟ සකස් කරගන්න ඉදිරි කාලේ අවශ්‍ය වෙන බව මා මේ සියලු සත්වයාට වර්තමාන මොහොතේ ප්‍රකාශ කරන ලදී. මේ සියලු දේ අද මේ රටේ කනමන යොමු කර රටේ පාලකයාත් මේ රට පාලනය කරන සියලු ඇත්තොත් තම තමන්ගේ හිතුවක්කාරකම් වලට, තම තමන්ගේ ඕනෑපාකම් වලට රට ලොක්ඩවුන් කරලා රට වහලා අද සියලු සත්වයා නිවස්වල බඩකින්නේ මැරෙන තත්ත්වයට පත් වෙනවා. එහෙම කරන්න එපා. මේ රටේ සියලු සත්වයාට මොන ලෙඩේ හැදුනත් බඩකින්න කියන එක උහුලන්න බෑ. බඩකින්න කියන එක දරන්න බැරි
දෙයක් මේ බඩකින් මැරෙන්න වෙනවා ඒක නිසා පළාතක් ලොක්ඩවුන් කරනවා නම් වහනවා නම් ඒ ඉන්න මිනිස්සුන්ට ඒ අවශ්‍ය කනබන පහසුකම අනිවාර්යයෙන්ම රටේ පාලකයන් දිය යුතුයි කළ යුතුයි නැති වුණොත් මේ කරන මහා විනාශය ඉදිරි වකවානුවේ මීට වැඩිය දරුණු ඛේදවාචකවලට බලපාන්න වර්තමාන මොහොත පෙළඹෙනවා මේ කටයුත්ත සියලු පාලකයන් නොකළ යුතුයි මේ රට මෙතෙක්කල් විකෘති ඥාණයෙන් පහළ වෙච්ච මනුස්සත්වයෝ විසින් පාලනය කරපු රටක් හෙළ දීපයක් නැවත මේ හෙළ දීපය මේ විකෘති මනසකින් විකෘති මිනිස්සු විසින් පාලනය කරන්න වර්තමාන මොහොත ඉඩ තියන්නේ නැත මේක ධර්ම දීපයක් බවට පත් වෙනවා ඇත ධර්මතාවයෙන් සියල්ල සකස් වෙනවා ඇත සියලු දෙනාට ඉදිරි කාලයේ සියලු අයට පාලකයන්ට වර්තමාන මොහොත හිමි වෙනවා ඇත වන්දි ගෙවන්න වෙනවා ඇත මේක වහාම නතරකොට හේතුඵල ධමයට අනුකූලව ධර්ම දීපයක් බවට පත් වෙන්න සියලු පාලකයන් මේ වර්තමාන මොහොතේ සකස් කළ යුතුයි සියලු සත්වයාටම යහපතක් වේවා යහපතක් වේවා යහපතක්ම වේවා